ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම YouTube ඔයාලා හැමෝම කැමතිනේ ඔයාලා කරන YouTube channel එක ඉක්මනට rank කරගන්න අපි මීට කලින් වීඩියෝ series එකක්ම කරලා තියෙනවා මෙන්න මේ YouTube channel එකක් කරන එක සම්බන්ධව tag හදන විදිය YouTube channel එකක් හදන විදිය ඒ වගේම YouTube වීඩියෝ අප්ලෝඩ් කරන විදිය මෙන්න මේ හැමදේම අද අපි කතා කරලා තියෙනවා අද අපි කතා කරන්නේ මෙන්න මේ YouTube කරද්දි එහෙම නැත්නම් YouTube channel එකක් කරද්දි මෙන්න මේ YouTube channel එක rank කරගන්න ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන option එකක් ඒ තමයි අපේ YouTube වීඩියෝ එකට අපි ඇතුළත් කරන captures කියන්නේ ඔයාලා දකින්න ඇති YouTube වීඩියෝ එකක් බලද්දි මෙන්න මේ වීඩියෝ එකේ කොටස් කඩලා තියෙනවා අන්න ඒ විදිහට YouTube වීඩියෝ එක ඒ ආකාරයට අපිට අවශ්‍ය විදිහට මෙන්න මේ කොටස මේකයි මෙන්න මේ කොටස මේකයි කියලා වෙන් කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්නේ දැන් අපි යමු අපේ වීඩියෝ එකට මෙන්න මේ YouTube වීඩියෝ එහෙම නැත්නම් YouTube channel rank කරන capture රහස මොන වගේ දෙයක්ද කියලා බලන්න දැන් මේ විදිහට මම මගේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ අපි මුලින්ම අපේ YouTube ස්ටුඩියෝ එක ඕපන් කරගෙන ඉමු මම මේ විදිහට මගේ YouTube ස්ටුඩියෝ එක ඕපන් කරගන්නවා මේකට ආවම මෙන්න මේ විදිහට අපේ channel එකේ තියෙන වීඩියෝස් බලා ගන්න පුළුවන් ඔයාලට පේනවා ඇති මම මේ 20 වෙනිදාට වීඩියෝ එකක් ෂෙඩියුල් කරලා තියෙනවා ඒ තමයි ඔයාලා මීට කලින් බලපු Google Lens පිළිබඳව මම කතා කරපු වීඩියෝ එක අපි අද බලමු මෙන්න මේ වීඩියෝ එකේ captures හදාගන්නේ කොහොමද කියලා මුලින්ම මම මෙතන තියෙන මේ edit සලකුණු උඩ ක්ලික් කරනවා එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට මෙතනින් ඔයාලට පේනවා ඇති අපේ description එක මෙන්න මේ description එකේ තමයි අපි මෙන්න මේ captures ටික හදාගන්න ඕනේ මේ captures හදාගද්දි අපි සැලකිලිමත් විය යුතු ප්‍රධාන කරුණු කිහිපයක්ම තියෙනවා පළවෙනි දේ තමයි මුලින්ම capture එක අපි බිඳුවෙන් පටන් ගන්න ඕනේ ඊළඟ එක තමයි මේ capture එකක් පවතින කාලය අඩුම තප්පර 10ක් හෝ තප්පර 10කට වැඩි වෙන්න ඕනේ මේ දෙක තමයි මේ captures වල ගත්තාම ප්‍රධාන වශයෙන්ම අපි සැලකිලිමත් වෙන්න ඕනේ හරි දැන් මම මේ captures ටික දාගන්න කලින් මගේ පරිගණකයට ගිහිල්ලා මෙන්න මේ Google Lens කියන වීඩියෝ එක ප්ලේ කරගන්නවා මොකද මේක captures වලට කඩාගද්දි මේ කාලෙදි මේක කියලා මට හරියටම බලා ගන්න මට මේක වීඩියෝ එක ප්ලේ කර තමයි මේක හදන්න වෙන්නේ අන්න ඒ නිසා දැන් මම මේ විදිහට මම මේ වීඩියෝ එක ප්ලේ කරගෙන තියෙන්නේ මුලින්ම අපි capture එකක් දාගමු බිඳුවෙන් මම මේ විදිහට බිඳුව කියන වෙලාව මෙතන ටයිප් කරගන්නවා මේකෙදි මුලින්ම විනාඩි ඊට පස්සේ තප්පරත් අපි තෝරලා දෙන්න ඕනේ ඔයාගේ වීඩියෝ එකේ කාලය පැය වෙනකු තියෙනවා නම් මෙතෙන්ට පැයක් තෝරලා දෙන්න පුළුවන් කොහොමත් මුල්ම එක එන්න ඕනේ මේ විදිහට බිඳු 4ක් ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් මේ බිඳුවෙන් පටන් ගන්න ඔයාලගේ වීඩියෝ එකේ මොන කොටසද කියලා මගේ වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එක බිඳුවෙන් පටන් ගන්න හින්දා මම මේ විදිහට ඉන්ට්‍රෝ කියලා තෝරලා දෙන්නම් ඊට පස්සේ අපි වීඩියෝ එක ප්ලේ කරලා බලමු ඊළඟට අපි කඩා ගන්න ඕන තැන තියෙන්නේ කොතනද කියලා මට කඩා ගන්න ඕන තැන තියෙන්නේ මෙන්න මෙතන ඒ තමයි මගේ avatar කෙනෙක් වීඩියෝ එකට එන තැන ඔයාලට පේනවා ඇති දැන් මගේ avatar වීඩියෝ එකට එන්නේ තප්පර 20 දී මම ඒක හින්දා මගේ YouTube එකට ගිහිල්ලා අර captures හදන තැන දෙවෙනි captures එක දාගන්නම් තප්පර 20 විදියට ඒකට මම නමක් විදියට දෙනවා avatar කියලා හරි ඊළඟට අපි හදාගන්න ඕනේ තුන්වෙනි capture එක මගේ වීඩියෝ එකේ මට තුන්වෙනි capture එක දාන්න ඕන වෙන්නේ මෙන්න මෙතනදී ඒ තමයි අපේ avatar එකෙන් වීඩියෝ එක හුවමාරු වෙන වෙලාව මම ඒකේ වෙලාව දෙන්නම් මේ විදිහට විනාඩියයි තප්පර 59 කියලා ඔයාලට පේනවා ඇති මම දාගත්ත හැම capture එකකම අතර පරතරය තප්පර 10කට වඩා තියෙනවා කියලා විනාඩි එකයි තප්පර 59න් පටන් ගන්න කොටසට මම නමක් දෙන්නම් start කියලා ඊට පස්සේ අපි යමු ඊළඟ capture එක අපි පටන් ගන්න ඕනේ කොතනින්ද කියලා බලන්න මගේ වීඩියෝ එකේ ඊළඟ capture එක මට ඕන වෙන්නේ මෙන්න මෙතනදී ඒකින්ද මම මේකට විනාඩි 8යි තප්පර 53 කියලා තෝරලා දීලා ඒකටත් නමක් දෙන්නම් මෙන්න මේ විදිහට මේ ඔයාලගේ වීඩියෝට අනුව ඔයාලගේ කැමැත්තට අනුව කැමැති විදියකට කැබලි කරගන්න පුළුවන් මට මෙතන දාන්න නමක් නැති හින්දා තමයි මම මේ විදිහට අකුරු ටිකක් ටයිප් කරගත්තේ ඊළඟට අපි තවත් capture එකක් හදාගමු ඊළඟ capture එක මට කඩා ගන්න ඕනේ එහෙම නැත්නම් ඊළඟ කොටස මට කඩා ගන්න ඕනේ මෙන්න මෙතනදී මම ඒකින්ද මගේ
වීඩියෝ එකට ගිහිල්ලා ආයෙත් මේ කැප්චර් එක තෝරලා දෙන්නම්. විනාඩි 16යි තප්පර 11. ආයෙත් අපේ ඇවටාර් අපේ වීඩියෝ එකට එන තැන. හරි. දැන් අපි තවත් කැප්චර් එකක් හදාගමු. ඒ තමයි මගේ ඇවටාර් එකෙන් මගේ වීඩියෝ එකේ අන්තිම කොටසට උවමාරු වෙන තැන. විනාඩි 17යි තප්පර 17. මම මේකත් මේ විදිහට ටයිප් කරගෙන n කියන එක තෝරලා දෙන්නම්. මේ කැප්චර් දාද්දී අපි සැලකිලිමත් වෙන්න ඕන තවත් දෙයක් තමයි අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එකේ කැප්චර් 3ක්වත් අන්තර්ගත වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ විදිහට පීරියඩ් කඩපු ඒවා 3ක්වත් අන්තර්ගත වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේ කැප්චර් අපේ වීඩියෝ එකට දාන එකේ සම්පූර්ණ වාසිය අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේ විදිහට මං ඉන්ට්‍රෝ කියලා දාලා තියෙනවා, ඇවටාර් කියලා දාලා තියෙනවා. මේ විදිහට මොන හරි මෙතන නමක් දානවා කියමුකෝ. මෙන්න මේ දාන නම අපේ Google එකේ එහෙම නැත්නම් අපේ YouTube එකේ කවුරු හරි search කරොත් උදාහරණයක් විදිහට මං YouTube එකේ ඇවටාර් කියලා search කරනවා. එතකොට YouTube එකේ මෙන්න මෙතන අපේ වීඩියෝ එකේ ඇවටාර් කියලා තියෙනවා නම් අපේ වීඩියෝ එක අප් කරලා දෙන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකේ ඇවටාර් කෙනෙක් ගැන තියෙනවා. අන්න ඒ විදිහට මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට ඔයාලගේ වීඩියෝ එකේ කොටස් ටික කඩාගෙන ඉවර වෙලා ඔයාලා save කියන එක දෙන්න. එතකොට මේ විදිහට අපේ වීඩියෝ එක save වෙනවා. දැන් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි හදාගත්ත captures ටික මොන විදිහටද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මගේ වීඩියෝ එක කොටස් කිහිපයකට කැඩිලා තියෙනවා. ඒ වගේම අපේ මේ mouse cursor එක අරන් යද්දි මෙන්න මේ කොටසේ නම මෙන්න මේකයි කියලා අපිට පෙන්නනවත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ description එකේ පල්ලෙහාට ගියාම පල්ලෙහායින්ම අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට captures කියලා අපි අර කඩාගත්ත කොටස් ටික ඒ නම් වලින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට තමයි නිවැරදිව අපේ වීඩියෝ එකට captures add කරගන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේක මේ විදිහට නැතුව ටිකක් ලස්සන විදිහටත් හදාගන්න. මම දැන් මේක මෙන්න මේ විදිහට හදාගන්නවා. ඔයාලම හිතලා බලන්න කලින් තිබ්බ විදිහද හොඳ නැත්නම් මෙන්න මේ විදිහට පොඩි icon ටිකක් දාලා මෙන්න මේ විදිහට හදාගන්න එකද ගොඩක්ම හොඳ කියලා. ඔයාලට කැමති විදිහකට මෙන්න මේ captures ඔයාලගේ වීඩියෝට add කරගන්න පුළුවන්. ඒ විදිහට කැමති විදිහකට මේක ලස්සනට හදාගන්නත් ඔයාලට පුළුවන්. වැදගත්ම වෙන්නේ අර තප්පර 10. ඒ වගේම captures 3ක් දාන එක. ඒ වගේම මුල්ම capture එක බිඳුවෙන් පටන් ගන්න එක. මෙන්න මේ නීති ටිකට යටත් වෙන විදිහට ඔයාලගේ captures ටික ඔයාලට කැමති විදිහකට ලස්සන කරලා හදාගන්න පුළුවන්. මේක ඔයාලගේ වීඩියෝ එකේ එහෙම නැත්නම් ඔයාලගේ channel එකේ අනාගතයට එහෙම නැත්නම් ඔයාලගේ channel එක අප් වෙන්න ගොඩක් බලපාන ප්‍රධානම හේතුවක්. එහෙම නැත්නම් ඔයාලගේ channel එක rank කරගන්න, ඔයාලගේ වීඩියෝ එක rank කරගන්න ගොඩක්ම බලපාන ගොඩක්ම වටින දෙයක්. මේ විදිහට පුළුවන් අපිට ගොඩක්ම සාර්ථකව අපේ වීඩියෝ එකට capture එකක් add කරගන්න. එහෙම නැත්නම් වීඩියෝ එක කොටස් කරගන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ YouTube captures අපේ වීඩියෝ එකට නිවැරදිව ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම මෙන්න මේ captures පොඩ්ඩක් ලස්සන විදියට අපේ වීඩියෝ එකට එහෙම නැත්නම් අපේ channel එකට ගැලපෙන විදියට අපේ audience එකට පොඩි ආකර්ෂණයක් ඇති වෙන විදියට ලස්සනට මේක හදාගන්නේ කොහොමද කියලා දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. YouTube channel එකක් ඉක්මනට rank කරගන්න ආසාවෙන් ඉන්න ඔයාලට මෙන්න මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට පස්සේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්න. Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න. Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.